Kamanika? Pianne. Ja Manika. Apia, apia, apia. Ja. මේ ටික තියන්න පුළුවන් තරම්. තාත්තා ඉන්නේ කැපුවා. මගෙන් කියලා. අම්මේ ගෙදර හකුරු තිබුණාද? තිබුණා. ඒකට රටිනේ. ඒ වගාලා කියනකෝ ඔය පරණ ගම් අඳින්න බෑ කියලා. සුමිත් මාමේ පොඩි කෑමක් හැදුවා.
අක්කේ මාර රස්නේනේ ඔය. ඉතින් මේ බීම එකක් බොන්න මම කේක් එක අරන් එන්න. ටිකක් කරගෙන ආවා. අතුරුක මේ ගෝල් කරලා තාම නෑ මේ අදට දවස් 4ද මේ. ලස්සනයි පුතේ. ඉඳක් නෝ. කේක් කෑල්ලන් රස පාටයි පුතේ. මම නිදි කතාව. ළඟම තියෙනවා. මල්ලකන පොඩක්. ඔව්. ඊනේ. ඉතින් ගහන්නේ. කොහොසක්කේ? අන්න නිකෝ යට කරන. මම මොකියනේ. මගේ ඇඟිල්ලක් කියලා. චක්මනික. මලින් ඉඳිලා තාත දැන් නේදම්. ඕක තියෙන ටිකකින් තාත්තා ආසයි මේකට හැබැයි.
තුවාල වලින් අම්ම හැදුවේ මේවා. අම්මට තව ටිකක් දෙන්න. මොටුකොල ටිකක් දෙන්න ඕනේ සුමිත්ට. හරි. ඒ පාත්තිය තිබිලා ගැලෙවි. බයිට් එක රසයි හාමිනේ නේද? කෙසෙල් ගෙඩි වලින් හදලා නේද? ඇති ඇති